ආයුෂ බොහෝ වේවා පුතේ දුවේ. ලැබුවා වූ සිංහල දෙමළ අලුත් අවුරුද්දේ ඉසතෙල් ගෑමේ මංගල්‍ය සියලු දෝෂ දුරු වේවා. වැලිවිට 264 9 සංගීතා ලෑන්ඩ් මේ ඩොක්ටර් උපුල් අල්විස්ගේ වෙද පියසේ සිදු වුණ ආකාරයයි මේ. මෙහිදී අපූර්ව සිදුවීමක් වුණා. එතර ඉන්න දුවටයි පුතාටයි ආශිර්වාද කරලා හිස තෙල් ගැල්ලුවා. ජායන සම්පන්නෝ සුගතෝ ලෝකවිදෝ අනුත්තරෝ පුරිසදම්ම සාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒපස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති. සුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ යදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලාය භගවතෝ සාවක සංඝෝ ආහුනේයෝ පාහුනේයෝ දක්ඛිණේයෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. තේන සච්ච වජ්ජේන සෝති දේව සබදාය තේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු තේන සච්ච වජ්ජේන හෝතු ජය මංගලං. උතුම් බුද්ධ ධම්ම සංඝ යන ත්‍රිවිධ රත්නය අනුභව ශක්තියින්ද රායතෝ චුරතෝ මනුස්සෝ මනුස්සෝ වචා අග්ගතෝ අවුදුකතෝ අපිසාතෝ ආගානකතෝ ආගණ්ඩකතෝ අනක්කතෝ ජනපද රෝගතෝ සම්මුදෝ දිට්ඨිතෝ චණ්ඩාති අද්දකෝ අසෝ උග්ගර බෝනිසපදීපි අසර සුකරමයිසේ අකරක්ෂාදී නානා භයතෝ නානා රෝගතෝ නානා උපදෝතෝ ආරක්කං ගන්නන්තු අවුරුදු 120ට 220ක් ආවඩායි බෝ වේවා වඩායි. මේ දවසේම අසල්වාසීන්ටත් හිස දැල්වීම සිදු වුණ ආකාරයයි මේ. රාජෝත්තමයන් වහන්සේලාගේ ආනුභාව ශක්තියෙන් අවසන් වෙනකම් බලන් ඉන්නකෝ. ඔබ හැම දෙනාටම බුදු සරණයි දෙවි පිහිටයි. 33 කෝටියක් දෙවියන්ගේ ආශිර්වාදය ලැබෙන මේ ලැබුවා වූ සිංහල දෙමළ අලුත් අවුරුද්ද සුයහපත්ව ජීවිත ගත කරන්න, නිදුක් නිරෝගීව ජීවිත ගත කරන්නට සියලු ශක්තිය, ධෛර්යය, වාසනාව මේ පුංචි මලක තියෙන සුවඳසේ මුළු ලෝකයක් සුවඳ කරන්නට නිදුක් නිරෝගී චිරජීවනයෙන් යුක්තව වැඩ කරන්නට ජය සතුට ශක්තිය සහජීවනයෙන් වැඩ කරන්න පුළුවන් උතුම් බුදුගුණ බලයෙන් ඒ සියලු ශක්තීන් උදා වේවා. තියෙනවා ඒ රාෂ්ට්‍ර කපල උපද්‍රව තියෙනවා නම් සියලු දේ මේ අලුත් අවුරුද්දේ මංගෙන් පින් ගන්නා වූ සියලු සම්‍යක් දෘෂ්ටික දිව්‍ය දේවතාවුන් වහන්සේලාගේ ආශිර්වාද, ධන්වන්තරි මහ ඍෂින් වහන්සේගේ ආශිර්වාද, පුලස්ත්‍ය මහ ඍෂින් වහන්සේගේ ආශිර්වාද, බුද්ධදාස මහ රජුන්ගේ ආශිර්වාදයෙන් සියලුම ඍෂිවරුන්ගේ උපත පෙළගැහීම, සියලුම ඉෂ්ට දේවතාවුන් වහන්සේලාගේ ආශිර්වාදයෙන් සියලු දෝෂ දුරු වේ. 90ක් ලෝක 90ක් ඈ 203ක් අතුරු අන්තරාවන් දුරු වේවා. හිසට කොහොම පද්ද පයට කොළොම් පද්ද මේ තබා කරන්න ආශිර්වාදයෙන් මෙරට නැතත් පිටරට ඉන්නා වූ මාගේ ආදරණීය දරුවන් දෙදෙනා වන පිටුවල කංකානම්ගේ දිල්නි භාග්‍ය අල්විස් දුවගේ සියලු දෝෂ දුරු වේවා. ඇස්වා දෝෂ දුරු වේවා. අශාන් ධනුෂ්ක පුතාගේ සියලු ඇස්වා හෝවා කටහඬ වැඩි අනු වෙන කොටින සතුරු ඉවත්.